ඉන්නේ කොළඹ පැත්තේ සෙට් එක නම. ඉතින් කොළඹ තමයි හොලන්නේ. ඉතින් බං මම YouTube නතර කරන්න කියලා හිතුවේ. ඉතින් බං මම මගේ වීඩියෝ වලට එච්චර රීච් යන්නේ නෑ. ඒ වගේම ලයික් කමෙන්ට් එන්නේ නැති හින්දාම ඒත් බං මම අද හිතුවා එහෙම නවත්තන්න ඕනේ නෑ කියලා. ඉතින් බං උඹලට වෙනදට වගේම මේ පාර අප්ඩේට් එකට මං ඔයාලට ගෙනහලා තියෙන්නේ අප්කමින් වීඩියෝ එකක් තමයි. ඉතින් අපිට මේක ඇවිල්ලා තියෙන්නේ හරියටම ඔයාලට මේක මං පුරාණ විදිය කියලා දෙන්න තමයි ආවේ. මේක කම්ප්ලීට් කරන්න අපි කොහොමද කියලා. ඉතින් බං මෙතන ඔයාලට පේනවා ඇති මේ වගේ අපිට මැච් ගහලා මෙහෙම ගන්න පුළුවන්. හරිද? මේ වගේ මැච් CS BR match ගහලා ගන්න පුළුවන්. ඒ විදිහට මේ ටෝකන් සෙට් එකක් තියෙනවා. ඉතින් බං මෙන්න මං පළවෙනි එක පිරෙව්වා. මේකේ ඔයාලට වාසනාව උරගා බලන්න තමයි තියෙන්නේ. හරිද? මෙන්න මෙතන 10 ස්පින් එක දුන්නාම පස්සේ යාළුවනේ ඔයාලට දැන් මං 160 ඉන්නේ. හරිද? ඔයාලට 100ට 100 ආවම පස්සේ මේ ඔයාලට මෙන්න මේ බන්ඩල් එක ගන්න පුළුවන්. ඒ කියන්නේ එකපාර 100 වටුනහම ගන්න බෑ. ඒකෙන් 100 ටික ටික ඒ කියන්නේ දැන් මෙතනට ඔයාලා දැන් මෙතනට පිරවුවාම 60යිනේ ආවේ. ආයි 60ට 100ක් ආයි මේකෙන් 60 ඊට පස්සේ 100 එහෙම එහෙම කියලා තමයි මේක කම්ප්ලීට් කරන්න තියෙන්නේ. ඊට පස්සේ මේකේ දෙවෙනි එක හරිද? අපි දෙවෙනි එකත් බලමු. මේක තමයි දෙවෙනි එක. ඉතින් යාළුවනේ වීඩියෝ එකේ ඉන්න ගමන් මම මතක් කරනවා මගේ චැනල් එක සබ් කරලා නැති සෙට් එක චැනල් එක සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා බෙල් අයිකන් එක ක්ලික් කරන්න. ඒ වගේම යාළුවනේ මට එකයි එකේ ටාගට් එක යන්න අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් එකක් දෙන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම කැප්ටන් ඩී ඩයමන්ඩ් ස්ටෝර් එකෙන් ඔයාලට ටොප් එකක් දාන්න පුළුවන්. අනිවාර්යයෙන්ම මතක් කරනවා වීඩියෝ එකේ ඇකවුන්ට් සෙලින් එකෙන් ඔයාලට සෙට් වෙන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේකේ තියෙන්නේ ඔයාලට ගැම්මටම මෙන්න මේ වගේ තමයි. BRCS වලට රැන්ක් මැච් එකක් ගැහුවම පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට කම්ප්ලීට් වෙලා අන්තිමට අපි මෙන්න මේ සුපිරි ගන්නේ සෙට් වෙනවා. සෙට් වෙනවා නෙමෙයි ගන්න පුළුවන් වෙනවා. හරිද? වැරදි විදිහට වටහා ගන්න එපා ඔය සහෝදරවරු. හරිද? ඊට පස්සේ පිස්සු වැදිලා වගේ කමෙන්ට් දාන්නත් එපා. මෙන්න මෙහෙම තමයි අපේ ඉවෙන්ට් එක. හරිද? මේක නම් උඹලට ඇවිල්ලත් ඇති. හා මෙන්න මේක. උඹලට තව දෙයක් එන්න තියෙනවා. මේක ප්‍රයිම් අටේ වී බැච් කට්ටියට එහෙම මේල් එකට ඇවිල්ලා තියෙනවා. අපිට අද අලුතෙන් ආව එක මං කතා කරන විදිය වැඩි ගණන් ගන්න එපා. අපිට අද අලුතෙන් ආව එක මෙන්න මේක තමයි. මේකේ ඒවල් දන්නවත් ඇති. මේකට ජෙම් 100ක් දැම්මම තව ජෙම් 100ක් නොමිලේ දෙනවා. ඒ වගේ තමයි මේක හදන්නේ ගැම්මටම. ඒ වගේම මගේ කලින් වීඩියෝ එකේ සවුන්ඩ් ඇහිලා තිබ්බේ නෑ. මේකේ හොඳට ඇහෙනවා කියලා මම හිතනවා. ඔයාලට ID එක තියෙනවා. ඔයාලට ට්‍රික් එකක් දාන්න පුළුවන්. මෙහෙම තමයි 11 42 13 15 708 තමයි ID එක. අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. ඉතින් බං අදට මෙච්චර තමයි වීඩියෝ එක තියෙන්නේ. ආයි මේ වගේම සුපිරි වීඩියෝ එකකින් සෙට් වෙමු.